එක්ස්ප්ලේන් කරන්න යන්නේ මගේ ඩේටාබේස් මැනේජ්මන්ට් කියන සබ්ජෙක්ට් එකේ ක්වෙක්ෂන් සෙට් එකේ පළවෙනි ක්වෙක්ෂන් එක. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. මේක තමයි මගේ ක්වෙක්ෂන් සෙට් 1 එක. මේ ප්‍රශ්නේ කියමු. The data of all the students and teachers of Pinnaduwa Mahavidyalaya are stored in books. As a result, some data has been destroyed. Therefore, the principal of the school has decided to enter the data of all the students and teachers into the school into computer software. The software was commissioned by AISO. Assume you work as a software engineer for the company that the party you are assigned is to create the database. To do this, create database using information below. Pinnaduwa Mahavidyalaya students lage සහ teachers lage විස්තර ගබඩා වෙලා තියෙන්නේ පොත්වල. ඒක නිසා සමහරක් data විනාශ වෙලා තියෙනවා කියලා මේගොල්ලෝ කියනවා. ඒක නිසා මේගොල්ලෝ තීරණය කරලා තියෙනවා ටීචර්ස් ලගේ සහ ළමයින්ගේ විස්තර මේ කම්පියුටර් සොෆ්ට්වෙයාර් එකකට ගන්න. ඒක බාර දීලා තියෙන්නේ AI soft කියන කම්පැනි එකකට බාර දීලා තියෙන්නේ. ඒතර මට මේක කරන්න තියෙන්නේ මට මේ AI soft එකේ වැඩ කරන software engineer කෙනෙක් විදියට ඒකේ තියෙන database පැත්ත මට බලන්න තමයි මේ ප්‍රශ්නේ කියලා තියෙන්නේ. හරි. එතකොට මේගොල්ලෝ තියෙන ප්‍රශ්නේ අනුව තමයි create a database called school.db to store teacher and students data. හරි. ඒගොල්ලෝ කියලා තියෙනවා මෙතනදී school.db කියලා database එකක් හදන්න කියලා. ඊට පස්සේ අපිට කියලා තියෙනවා මෙතන create a table called students to store students data. Follow instruction below create this table. ඒගොල්ලෝ අපිට ඊට පස්සේ කියලා තියෙනවා school.db කියන database එක හදපුවාන් පස්සේ මෙන්න මේ කියන school.db එක database එක ඇතුලේ මෙන්න මේ student කියන table එක හදන්න කියලා. මේගොල්ලෝ අපිට හැම එකම විස්තරම් දීලා තියෙනවා. student table එක හදන්න ඕන column name ටික දීලා තියෙනවා. ඒ column name වලට දාන්න ඕන data type එක දීලා තියෙනවා. ඒ වගේම length එක දීලා තියෙනවා. අපිට මෙතනදී index number එක, first name, last name, gender, contact number, address කියන විස්තර ටික දීලා තියෙනවා. ඉතින් columns ටික විදියට. ඊළඟ ප්‍රශ්නේ විදිහට අපිට දීලා තියෙන්නේ teacher කියන create the table called teacher to store data. Follow the instruction below create this table. එතකොට අපිට teacher ගේ table එකක් දීලා teacher ගේ table එකට තියෙන ඕන විස්තර ටික column names ටික දීලා තියෙනවා. teacher register number, first name, last name, gender, contact number, ඒ වගේම email. එතකොට ඒකෙනුත් අපිට අවශ්‍ය data types ටික දීලා තියෙනවා සහ length එක දීලා තියෙනවා. හරි. එතකොට අපි බලමු මේ කොහොමද කරන්න කියන්නේ කියලා. මම මේක පාවිච්චි කරන්නේ HeidiSQL. HeidiSQL කියන්නේ database management system එකට උදව් වෙන tool එකක්. එතකොට මේක තමයි මගේ tool එක. මම මෙතනදී password එක ගහලා මේකට යන්නම්. හරි. මේක තමයි HeidiSQL කියන tool එක. මෙතන තමයි මම හදපු database ටික තියෙන්නේ. මම මෙතන මගේ database connection එකේ ක්ලික් කරලා database එකක් හදාගන්න. create new database. ඊට පස්සේ අපිට කියලා තියෙන්නේ මේගොල්ලෝ school.db කියලා database එක හදාගන්න කියලා මේක හදාගන්න. හරි. අපි මෙතනදී school.db කියන database එක හදාගත්තා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතනදී student table එක හදාගන්න. right. අපි student කියන data table එක හදාගමු. හරි. මේක තමයි මම හදපු school.db කියන database එක. ඊට පස්සේ අපි මෙතනින් ඒ database එක උඩ ක්ලික් කරලා right click කරලා create new table. right. ඊළඟ ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙතනදී student table අපි table එකේ name එක දාගමු student කියලා. ඊට පස්සේ අපිට මෙතනදී තියෙනවා columns වගේක් add කරගන්න index number ඒ වගේ දේවල් ටික. ඊට පස්සේ මෙතන තියෙනවා columns මෙතන තියෙනවා කොළ පාට බටන් එකක් add කියලා. අන්න ඒක උඩ click කරලා මෙතන දාගමු column එකට දානවා නම. index number තියෙන්න ඕන. ඒකේ data type එක තියෙන්න ඕන වාචා. මෙතනින් වාචා තෝරමු. වාචා තෝරමු. length එක තියෙන්නේ 10යි. ඊළඟට තියෙන්නේ first name. last name.
length එක 10යි. ඊළඟ contact number. ඊළඟට address. ඒක length එක 60යි. ඊට පස්සේ අපි save කරගන්නවා. ඊට පස්සේ අපිට කියලා තියෙන්නේ teacher කියන table එක හදන්න කියලා. ඊට පස්සේ අපි මේ ඉස්සෙල්ලා වගේම school db කියන database එකට click කරලා right click කරලා create new table. right. ඊළඟට අපි මෙතනදී අපි table එක නම දාන්නේ teacher කියලා. ඊට පස්සේ අපිට මෙතනදී column set කරගන්න පුළුවන්. මෙතන add කියන බටන් එකට click කරලා ඊට පස්සේ අපි දාමු teacher register number. ඉතින් පිළිවෙල data type එක දීලා තියෙනවා වාචා විදියට අපි වාචා කියලා තෝරනවා. length එක විදියට දීලා තියෙන්නේ 10. දෙවෙනි නම තමයි first name. length එක 45. is 5. Zoom එක 10යි. naam එක 10යි. email එකට ඉතින් ඔය විදිහට තමයි අපිට tables ටික හදන්න කියලා තියෙන්නේ. එහෙනම් අපි ඊළඟ question එකේ හම්බ වෙමු.